ආයිබෝන් කියලා පිළිගන්නවාලා හැමෝම උෂාම් බ්‍රෝ YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එක හරහා මම ඔයාලට කියා දෙන්න යන්නේ Amazon affiliate marketing හරහා කොහොමද ඔයාලා සල්ලි උපයන්නේ? කොහොමද ඩොලර් උපයන්නේ කොහොමද? කොහොමද මේකෙදී ලැබෙන commission percentage එක? කොහොමද මේවා ඔයාලා මාකට් කරන්නේ? ඉතින් මේක හොඳට ඉවර වෙනකම්ම කන්සන්ට්‍රේට් කරගෙන අහගෙන ඉන්න. මොකද YouTube channel එකක් කරන කෙනෙක්කෝ කරන්න ඉන්න කෙනෙක්ට මේ වීඩියෝ එක මාරම වටිනවා. ඒක YouTube channel එකක් කරලා ඇඩ්වර්ටයිස්මන්ට් වලින් හොයන මුදලට වඩා ඒ වගේ ඔයාලට 10 ගුණයක් 20 ගුණයක් 30 ගුණයක් 100 ගුණයක් වුණත් හොයන්න පුළුවන් මේ Amazon affiliate marketing හරහා. මේ knowledge එක වැඩි කට්ටිය share කරන්න කැමති නෑ. නමුත් මම හිතුවා මේ තියෙන සිටුේෂන් එකත් එක්ක ලංකාවේ තියෙන සිටුේෂන් එකත් එක්ක සහ මිනිස්සු ඉන්න අමාරු තත්ත්වයක් එක්ක මේ වගේ වීඩියෝ එකක් ෂෙයා කරන එක ගොඩක් හොඳයි කියලා. ඉතින් මේක ප්‍රැක්ටිකලි මමත් earn කරන දෙයක් Amazon affiliate marketing කියන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලුවොත් ඔයාලට මේකේ complete knowledge එක ගන්න පුළුවන්. දැන් මම මේ ඉන්නේ ඇත්තටම amazon.com කියන site එකේ. ඒකට මේක හරියට ලංකාවේ තියෙන ඩරාස් පිටරටවල තියෙන eBay AliExpress ඒ වගේ විශාලම එකක් තමයි Amazon කියලා. ඔයාලා අනිවාර්යෙන් ගොඩක් අය අහලා ඇති මේක. ඉතින් මේක ගැන අපි බැලුවොත් එහෙම data analyze කරලා Amazon කියන්නේ ඔයා දන්න American multinational technology company එක. ඉතින් මේක e-commerce එකක් තමයි e-commerce site එකක්. ඉතින් මේකේ ඔයාලට පේනවා මම trend data බැලුවොත් එහෙම Amazon එකේ global විදියට මේක තනිකර up trend එකක් තියෙන. ඒ කියන්නේ end මේකේ audience එක ඒ කියන්නේ මේ buyers ලා ප්‍රමාණය වැඩිවීමක් එන්නේ. ඒ කියන්නේ මේ site එකට traffic එක වැඩි. ඒකින්ද ඔයාලා මේක market කරන එක සම්බන්ධව කිසිම බයක් ඇති කරගන්න ඕනේ නැහැ. මොකද ඕන කෙනෙක් මේ site එක ගැන දන්නවා. especially USA කට්ටිය. දැන් මම කියා දෙන්නම් ඉස්සරහට මේ වීඩියෝ එක හරහා කොහොමද මේතනදී සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ එක එක දේවල්. ඒ කියන්නේ අපි product එක කොහොමද sale කරන විදිහට හදාගන්නේ කියලා. හිතන්න ඔයාලට තියෙන YouTube channel එකක්. YouTube channel එකක් ඉස්සරහට හදන්න බලාගෙන ඉන්න කෙනෙක් හරි කමක් නැහැ. එහෙම කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ description එකේ ඇති YouTube master class link එක ඔයාලට පුළුවන් එක click කරලා YouTube සම්බන්ධව A to Z ඉගෙනගෙන හොඳ YouTube channel එකක් build කරගන්න. එහෙම නැත්නම් මේ මගේ channel එකේ තියෙන videos ඔක්කොම බලලා හොඳ knowledge එකක් ගන්නත් පුළුවන්. හරි. දැන් මම මේ පෙන්නන්නේ YouTube වීඩියෝ එකක්. ඒක Sony කැමරා කියලා ටයිප් කරාම මට ආවා Sony ZV-E10 photography සම්බන්ධව කරන channel එකක්. දැන් මෙයා කරන්නේ මේ කැමරා equipment එක එක gadgetic ගැන වීඩියෝ එකේ කරන ගමන් එයා description එකේ දාලා තියෙනවා මොනවද මේ තියෙන්නේ. මේ තියෙන ඔක්කොම Amazon affiliate link. ඒ කියන්නේ මේ product වල link තමයි දාලා තියෙන්නේ. AMZN කියන්නේ Amazon link. ඉතින් මේ දැන් මේක නම් දැන් තමන්ට හොඳට ඉංග්‍රීසි හොඳට ෆ්ලුවන්ට් විදියට තමන්ට හොඳට කතා කරන්න පුළුවන් නම් මෙහෙම එකක් කරන්නත් පුළුවන්. නමුත් ලංකාවේ අපිට එහෙම කරන්න ගොඩක් අමාරුයි. ඒ වගේ වෙලාවක ඔයාලට පුළුවන් මේ වගේ channel එකක් start කරන්න. මේ තියෙන්නේ Amazon kitchen products කියලා මම type කරාම එන kitchen product සම්බන්ධව කරන YouTube channel එකක්. බලන්න එයා කොච්චර audience එක හදලාද කියලා 1,26,000ක් subscribers ලා ඉන්නවා. ඒකට මේ වීඩියෝ එකට බලන්න views මිලියන 4.5ක් තියෙනවා. ඒකට මෙයා description එකේ තනිකර මේ kitchen product වල Amazon link දාලා තියෙන්නේ. ඒකට මේ එක product එක buy කරාම එයාලට ඒ buy කරාම මෙයාට කොච්චර ඩොලර් ප්‍රමාණයක් එනවද කියලා ඔයාලට හිතා ගන්න පුළුවන්ද? ඇත්තටම මම දැන් ඉස්සරහට පෙන්නන්නම් කොච්චර commission percentage එකක් එනවද කියලා. ඉතින් අපි ගත්තොත් එහෙම Amazon එකේ මෙන්න මෙහෙම තමයි percentage හැදෙන්නේ. මේ මම ඉන්නේ Amazon මම මේ ඔක්කොම මේම ඔයාලට මේ ටේබල් එක බලන්න අවශ්‍ය නම් ඇත්තටම වෙනම මගේ උෂාන් බ්‍රෝ Facebook page එකට මම මේවා link දාලා තියන්නම් ඔයාලට ගිහින් බලන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා fixed standard commission income rates for specific product categories. ඉතින් Amazon games ඔයාලට පුළුවන් නම් ප්‍රොමෝට් කරන්න ඔයාලගේ YouTube channel එක හරහා ඔයාලට 120ක percentage එකක් හම්බ වෙනවා commission එක විදිහට. ඒකට ඩොලර් 100ක මම නිකන් just කියන්නේ ඩොලර් 100ක ඔයා ගේම් එකක් ප්‍රොමෝට් කරා නම් සේල් කරගන්න පුළුවන් වුණා නම් ඔයාට ඩොලර් 20ක් හම්බ වෙනවා. ඉතින් ඊළඟට luxury beauty, luxury stores beauty, Amazon Explore 10%, digital music, physical music, handmade digital videos 5%, physical books, kitchen, automotive
ඉතින් මේ අපි ගත්තොත් මේ percentage වලින් අපි දැන් ඊළාට Amazon Fire Table devices Amazon මේ මෙතන මේ තව තියෙන shoes විවිධාකාරයව තියෙන jewelry ඊළඟ එකේ ගත්තොත් 3%ක toys furniture ඒ වගේ ඒවා ඊළාට PC components DVD Blu-ray 2.5යි television digital video games 2යි ඉතින් මේ ආකාරයට PIX commission income rates දාලා තියෙනවා දැන් මම කියන වැදගත්ම දේ තමයි මේ වෙනකොට ඩොලර් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක ඔයාලා මෙතන එක ප්‍රොඩක්ට් එකක් සේල් කරගෙන 104ක කමිෂන් එකක් ඔයාට ආවත් ඔයා රුපියල් 1000කට වඩා හොයලා ඉවරයි. ඔයා රුපියල් 1000කට වඩා හොයලා ඉවරයි. ඉතින් ඒක තමයි වැදගත්ම දේ. ඉතින් මේ දැන් මෙහෙමයි. ප්‍රැක්ටිකලි කියන්න ඕනේ දේ තමයි ඇත්තටම මෙහෙම ප්‍රොඩක්ට් සේල් කරන එක ලීසි වැඩක් නෙමෙයි. ඒකට ඔයාලට හොඳ YouTube channel එකක් build කරගන්න ඕනි. ඔයාලගේ channel එකේ හොඳ trust එකක් ඇති වෙන්න විදිහට ඔයා channel එකේ videos දාන්න ඕනි. බොරු videos දාන්න බෑ. ඒ වගේ තියෙනවා. නැත්තම් trust කරලා කෙනෙක් මේ link එක click කරලා ඇවිල්ලා product එකක් ගන්න නෑනේ. අර ඒ වගේ තියෙනවා. දැන් ඔයාලට කතා කරන්න තියෙන අනිත් දේ තමයි මේ Amazon එකේ මෙහෙමයි අපි දේ සිද්ධ වෙන්නේ. කියන්නේ ඔයාලා රෙජිස්ටර් වෙන ප්‍රොසීඩර් එක සහ එතනින් ඉස්සරහට වෙන දේවල්. ඔයාලා Amazon එකට ගියාම amazon.com කියලා ටයිප් කරලා පල්ලෙහාට මෙන්න. පල්ලෙහාටම ආවහම ඔයාලට පේනවා මෙන්න මෙතන make money with us. මෙතන තියෙනවා 1 2 3 4 4 වෙනියට become an affiliate කියලා. මේක ඔයාලා ක්ලික් කරාම ඔයාලව අරන් එන්නේ තනිකර රෙජිස්ටර් වෙන ප්ලේස් එකකට. හරි මම මේකේ ඔල්රෙඩි රෙජිස්ටර් වෙලා ඉන්නේ හින්දා මට ඒ කියන්නේ දැන් ඔයාලට මෙතනදී සයින් ඉන් වෙලා ඔයාලගේ account එක create කරගන්න පුළුවන්. මම මේක කරන් පෙන්නන්න යන්නේ නැහැ. මොකද ඒක ටිකක් ඒ කියන්නේ වෙලා යන වැඩක් මෙතනදී. නමුත් ඒකේ තියෙන්නේ ඔයාලගේ ඇත්තම details fill කරලා Amazon එකේ account එක හදාගන්න. මේ affiliate දැන් මම එන place එකත් පෙන්නුවා. ඔයාලට තියෙන එතනින් එහාට වැඩ ටික කරගන්න විතරයි. ඔයාලට පුළුවන් register වෙන්න. register වුණාට පස්සේ ඔයාලට මෙන්න එහෙම තමයි Amazon එකේ product එකක් promote කරන්නේ. හරි Amazon එකේ කොහොමද product එකක් ඔයාලා promote කරන්නේ? මෙතනදී කොහොමද link එක ගන්නෙ? link එක ගන්නෙ ඔයාලා මේ Amazon එකේ search bar එකේ ඔයාලට ඕනේ product එක type කරන්න. මම type කරනවා Sony camera කියලා. enter දෙන්න. enter දුන්නාම ඔයාලට එනවා විවිධාකාරයේ Sony camera. ඉතින් ඔයාලට promote කරන්න ඕනේ මෙන්න මේ කැමරාව. මම මේක එක සැරයක් click කරනවා. click කරාට පස්සේ ඔයාලා මේ වම් අත පැත්තේ උඩම තියෙන text කියන එකට එන්න. ඒක එක සැරයක් click කරන්න. click කරාම ඔයාලට මෙන්න මෙහෙම link එකක් generate වෙනවා. ඔයාලට පේනවා මෙන්න එහෙම link එකක් generate වෙනවා. ඒ link එක copy කරගන්න මෙතනින් copy කරගෙන ඔයාලගේ description එකට paste කරන්න. මේ වගේ ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය product වල වෙනම Amazon link හදාගෙන ඒවා paste කරලා දාන්න. ඉතින් මේ හරහා කෙනෙක් ඇවිල්ලා මේක buy කරාම ඔයාලට පේනවා මේක buy කරොත් එහෙමනම් commission එක විදිහට කැමරා වලට තිබ්බ ඒ කියන්නේ digital product ඒ වගේ සම්බන්ධ ඒතන තිබ්බ කැමරා වලට තිබ්බ ගාණෙන් 100ට ඔයා හිතන්න 4ක් ආවත් ඔයාලට කොච්චර ලොකු මුදලක් යනවද කියලා. මොකද ඩොලර් 2000කට කිට් වෙන මුදලක් යනවා මේ කැමරාව. ඊළඟ දේ තමයි ඔයාලට මේක image එකක් විදිහට ඔයාලගේ website එකකට embed කරන්න ඕන නම් මේ image කියන එක සැරයක් click කරන්න. click කරාට පස්සේ ඔයාලට මේ යටම එනවා image size එක select කරගෙන ඒ image size එක අනුව ඔයාලට පුළුවන් මේ යට තියෙනවා link එක ඒක copy කරලා paste කරන්න ඔයාලගේ website එකේ HTML එකට. ඒකට automatically මේ image එක හැදෙනවා. ඉතින් මේ image එක click කරලා කෙනෙක් ඇවිල්ලා ඔයාගේ product එක buy කරොත් ඒකත් ඔයාලට commission එකක් විතර හම්බ වෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට Amazon එක හරහා කොහොමද product එකක් sale වෙන procedure එක කොච්චර commission මුදලක් හම්බ කොහොමද account එකක් create කරගන්නේ මේ සම්බන්ධ හොඳ knowledge එකක් එන්න ඇති කියලා. ඉතින් කවුරුත් තරහ වෙන්න එපා account එකක් create කරගත්ත විදිය පෙන්නුවේ නැහැ කියලා. මොකද ඒක හරිම සරල procedure එකක්. මොකද ඒකවත් ඔයාලට කරගන්න බැරි නම් ඔයාලට මේ online හරහා මුදල් උපයනවා කියන එක ටිකක් අමාරු වැඩක්. මොකද සාමාන්‍යයෙන් Facebook account create කරන ඔයාලා account එක create කරන එක හරි easy procedure එකක්. හැබැයි හරිය details දෙන්න එක තමයි මම අනිවාර්යයෙන්ම කියන්නේ. සාමාන්‍යයෙන් withdrawal කරන්න පුළුවන් method එක සල්ලි withdrawal කරන්න පුළුවන් ඔයාලට Payoneer හරහා. Payoneer කියන එක ගොඩක් අයට තියෙනවා freelancing වැඩ කරන අයටද eBay වල වැඩ කරන කට්ටියටද
ෆෙෝනිය කියන කවුන්ට් එකක් තියෙනවා. නැති කට්ටියට පුළුවන් YouTube වීඩියෝ එකක් බලලා ෆෙෝනිය account එකක් හදාගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක හරහා Amazon affiliate marketing සම්බන්ධ හොඳ knowledge එකක් ඔයාලට හම්බ වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.